පුතා, කෙනෙක් ඔයාව විශ්වාස කරනවා නම් අනිවාර්යෙන් ඒ කෙනාගේ විශ්වාසය රකින්න. මොකද විශ්වාසයක් බිඳුණා කියන්නේ වීදුරුවක් බිඳුණා හා සමානයි. තිබ්බ විදිහට ඒ වීදුරුව අලවන්න බෑ වගේ තමයි ඒ කෙනා ඔයා ගැන තිබ්බ විශ්වාසය අනිවාර්යෙන් නැවත හදන්න බෑ. කෙනෙක් ඔයාට ඇත්තටම ආදරය කරනවා නම් අනිවාර්යෙන් එයාට ආදරය දෙන්න. අනිවාර්යෙන් ඒ කෙනාව රවට්ටන්න එපා. විශ්වාසය බිඳින්න එපා. කවදාවත් කොයිම වෙලාවකවත් කාගේවත් විශ්වාසයක් බිඳින්න එපා. හරියටම දෙමළ ඉගෙන ගන්න. එන්න මාත් එක්ක. ලර්න් ශාලා. පුතා, කෙනෙක් ඔයාව විශ්වාස කරනවා නම් අනිවාර්යෙන් ඒ කෙනාගේ විශ්වාසය රකින්න. මොකද විශ්වාසයක් බිඳුණා කියන්නේ වීදුරුවක් බිඳුණා හා සමානයි. තිබ්බ විදිහට ඒ වීදුරුව අලවන්න බෑ වගේ තමයි ඒ කෙනා ඔයා ගැන තිබ්බ විශ්වාසය අනිවාර්යෙන් නැවත හදන්න බෑ. කෙනෙක් ඔයාට ඇත්තටම ආදරය කරනවා නම් අනිවාර්යෙන් එයාට ආදරය දෙන්න. අනිවාර්යෙන් ඒ කෙනාව රවට්ටන්න එපා. විශ්වාසය බිඳින්න එපා. කවදාවත් කොයිම වෙලාවකවත් කාගේවත් විශ්වාසයක් බිඳින්න එපා. හරියටම දෙමළ ඉගෙන ගන්න. එන්න මාත් එක්ක. ලර්න් ශාලා.